සුදු නෝනා සුදු යකෙක් යකෙක්. යකෙක් නෙමෙයි මනුස්සයෝ, මේ මම. යකෙක් නේන්න. මූණට ෆේස් පැක් එකක් දාගෙන ඉන්නේ. කොල්ලට සොරි වෙනවනේ. බඩගිනි වෙලා බොක්ක ඇමරිලා ඉද්දි තමුසේ දැකලා බය වෙලා බොක්ක කූල් වෙලා ගියා. කෝ තාම ඉව්වේ නැද්ද? කොහෙ උයන දනේ ගෙදර බඩු නෑ. කොල්ලට සොරි වෙනවනේ. මං දැන් දවස් දෙක තුනකට කලින් ඔය මේ ගෙදරට එළවලු යඩු කුකුඩුමයි ගෙනාවේ. තමුසේ ඒවා හොරෙන් කෑවා නේද? එළවලු ඉවරයි අනේ. පිපිඤ්ඤා කපලා ඇස්වල තියාගත්ත ඇස් ෆ්‍රෙෂ් වෙන්න. ගණ්ඩක බොයිල් කරලා ඒ වතුරෙන් කොණ්ඩේ සේදුවා කොණ්ඩේ සිල්ක් වෙන්න. එතකොට මේ අල අලලුණු අයියෝ අල සම්බල මූණේ ගෑව මූණේ මාක්ස් මැකෙන්න. ලූණු නම් බ්ලෙන්ඩර් කරලා කොණ්ඩෙට ස්ප්‍රේ කරලා කොණ්ඩේ දික් වෙන්න. අයියෝ මොන කිරියප්පදෝ එළවලු මූණේ උලන්න කිව්වේ. එළවලු මැව්වේ මිනිස්සුන්ට කන්න, ගෑනුන්ට උලන්න නෙමෙයි. ඔයාට තේරෙන්නේ නෑ අනේ බියුටි සීක්‍රට්. බීට් ටික බ්ලෙන්ඩර් කරලා බිව්වා සුදු වෙන්න. කැරට් එකෙන් මාස්ක් එකක් දාගත්තා. කොහොමද ලස්සන? හරි ලස්සනයි. Very good. එළවලුත් ඉවර එකේ බත් ටිකක් හරි තම්බලා ගන්නවකො තක්කාලි සලාදයක් එක්ක හරි කන්න. හාලුත් ඉවරයි අනේ. මී පැණි දාලා බ්ලෙන්ඩ් කරලා මූණේ ගෑවුවා. කන බත් පතටත් කෙළියයි නන්නේ. හරි එහෙනම් කෝපි ටිකක් හරි තේ ටිකක් හරි වක් කරගෙන එනවකො. බඩගිනි ඉන්න බෑ. ටී බෑග් නම් කූල් කරලා ඇස්වල තියාගත්තා. කොෆි වලින් ෆේස් මාස්ක් එකක් දැම්මා. සීනි මී පැණි නම් තියෙනවනේ. ඒවා තියෙනවනේ. එකට කරලා වැක්ස් කරා. මේ ඔය නැචරල් බියුටි මගුල් පැත්තක තියලා ෆ්‍රිජ් එකේ තියෙන යෝගට් එකක්වත් අරන් එන්න මට කන්න. තරහ වෙන්න එපා. යෝගටුයි මී පැණි එකට දාලා කොණ්ඩේ ගෑවා ප්‍රෝටීන් වෙන්න. මං කන්නම්. මං හොයාගෙන කන්නම්. මං කන්නම්. මං යන්නම්. මේ කන්න මුකුත් නැතුව ඔයා මොනවද කන්න යන්නේ? කනවා මං තමුසේගේ ක්‍රීම් පවුඩර් ටික. කන්නම් බොන්නම් මම හුලගෙනම ඉන්නම් 32 පෙන්නලා හිනා වෙන්නම් ගානක් නෑ වගේ ලෝකෙට පෙන්නම් තිත්තයි යාලේ සුදු මට දැන්.